ඩිරාම් 2500ක 3000ක පඩියක් ගන්න ඩුබායි අබුඩාබි එන්න කැමතිද? ඉතින් ඔන්න කැමති අය ඉන්නවා නම් ගැහැණු පිරිමි කාට වුණත් ඔන්න සම්මුඛ පරීක්ෂණයක් තියෙනවා නොවැම්බර් 8 වෙනිදා කුරුණෑගලදී. නිව් ට්‍රාන්ස් වර්ල්ඩ් කියන්නේ ලාංකිකයන් 30000ක් විතර පිට රට යවපු ලංකාවේ තියෙන පරණම ඒජන්සියක්. ඉතින් ආරක්ෂක නිලධාරියෙක් විදිහට අබුඩාබි යුනයිටඩ් සිකියුරිටි ග්‍රූප් එකට සම්බන්ධ වෙන්න ඔයත් කැමති නම් බලන්න මේ සුදුසුකම් ඔයා ළඟ තියෙනවද කියලා. සාමාන්‍ය පෙළ සමත් වීම අනිවාර්යයි. උස සෙන්ටිමීටර් 173ක් හෝ ඊට වැඩි වෙන්න ඕනේ. ඉංග්‍රීසි කතා කිරීම, ලියවීම, කියවීම අනිවාර්යයි. ඊට අමතරව ඔයාට ලංකාවේ ආරක්ෂක සේවයක පළපුරුද්දක් තියෙනවා නම් ඒක අමතර සුදුසුකමක්. ඒ වගේම වයස අවුරුදු 23 45 අතර විය යුතුයි. ඉතින් ඩිරාම් 2000ක මූලික වැටුපක් ගන්න පුළුවන් පැය 8ක ෂිෆ්ට් එකක් දවස් 26ක් වැඩ කරොත්. ඒ වගේම ඩිරාම් 2500ක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් දවසට පැය 12 ගානේ දවස් 26ක් වැඩ කරොත්. ඩිරාම් 3000ක් වෙනකන් වැටුපක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් දවසට පැය 12 ගානේ දවස් 30ක් වැඩ කරොත්. එහෙනම් නොවැම්බර් 8 වෙනිදා කුරුණෑගලදී පැවැත්වෙන මේ සම්මුඛ පරීක්ෂණයට සහභාගී වීමටත් වැඩිදුර විස්තර දැන ගැනීමටත් කතා කරන්න පහළ තියෙන දුරකථන අංකවලට. මේ ආයතනයේ ශාඛාවක් කොළඹත් තියෙන හින්දා කොළඹට කිට්ටු අයට මෙන්න මේ නම්බර්ස් වලට කතා කරලත් විස්තර ලබා ගන්න පුළුවන්.